මං දන්නේ නෑ මේ වීඩියෝ එක කී දෙනෙක් බලයිද කියලා. ඒ වුණාට මට මේ වීඩියෝ එක කරන්න ඕන තියෙන්නේ දැන් මේ ලංකාවේ තියෙන තත්ත්වෙත් එක්ක පට්ට බරපතල තත්ත්වයක් තමයි උදා වෙලා තියෙන්නේ. දැන් තමයි අපි ඔක්කොම එකට ඉන්න ඕනේ. අපි ගොඩක් කට්ටිය මං දැක්කා කාර් තියෙනවා, ඒවල් ගහගෙන යනවා, මිනිස්සු නැති වෙනවා. ඒ නිසා හැමෝම එකට ඉන්න. පුළුවන් තරම් හැමෝම ආරක්ෂිත තැන් වලට යන්න. මේ අත්‍යවශ්‍ය ගමන් වලට විතරක් එළි බහින ගේ ඇතුළට වෙලා ඉන්න. හිතන්න මේක නිකන් අර ඔයගොල්ලන්ට හම්බෙච්ච නිවාඩුවක් වගේ ගෙදරට වෙලා ඉන්න, ආරක්ෂිත තැන් වලට යන්න, නිවුස් බලන්න, අප්ඩේට් එකේ ඉන්න. ඇත්තම කිව්වොත් මේ ඔක්කොටම වඩා වටින දේ අපි ඔක්කොගේම ආරක්ෂාව. වටේ පිටේ ඉන්න ඔක්කොම කට්ටිය ඔය ගැන හොයලා බලන්න. තරහකාරයෙක් වුණාට කමක් නෑ, කවුරු වුණත් කමක් නෑ. ඔක්කොමලා අපි ලංකාවේ කට්ටිය නේ නිසා ඔක්කොමලා බලන්න. අනික තව දෙයක් තමයි මම මේ වීඩියෝ එක කරන්නේ නිවුස් ගන්න නෙමෙයි මේ ටොපික් එකත් එක්ක. මේක 10 දෙනෙක් බැලුවත් එකයි, 100ක් බැලුවත් එකයි, ලක්ෂයක් බැලුවත් එකයි. මට ඕනේ මේක බලන කට්ටිය සේෆ් ඉන්නවා කියලා දැනගන්න. එහෙනම් අපි ඔක්කොම මේකට වැඩ කරලා මේක ඉවර වෙනකන් පොඩ්ඩක් අපි සහයෝගයෙන් වැඩ කරමු. එහෙනම් ඔක්කොම පරිස්සමෙන් ඉන්නවද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න යන්න. මේ දැන් තත්ත්වය කොහොමද කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න අනිවාර්යයෙන්. ඔයගොල්ලෝ දන්න දන්න යාළුවොත් එක්ක මේක ෂෙයා කරන්න. ඒගොල්ලෝගෙන් අහන්න ඒගොල්ලෝ කොහොමද ඉන්නේ. එහෙනම් ගියා ඔක්කොම පරිස්සමෙන් ඉන්න.